ලංකාවට සල්ලි යවන්න ඕනේද? එහෙනම් පවුමකට රුපියල් 300ක් දෙන්න අපි සූදානම්. වෙන කොහෙන්වත් නොලැබෙන මේ වාසිය easy cash වෙතින්ම පමණයි. අදම කතා කරන්න 0207 993 6616. මතක තියාගන්න මේ විශේෂ වාසිය easy cash වෙතින්ම පමණයි. එංගලන්තේ මං ආපු මුල්ම කාලේ මම පොඩ්ඩක් පුදුම වුණා. මම හිටපු වටපිටාවේ මම දැක්කේ පොඩ්ඩක් පරණ බිල්ඩින් එහෙම නැත්නම් කිසිම අහස උසට ගියපු ගොඩනැගිලි දකින්නට හම්බුනේ නැහැ. එතෙන් ලෝකාර්ථිකයෙන් තුන්වෙනි තැන හිමි කරගෙන තිබෙන මහා බ්‍රිතාන්‍යයේ මේ වගේ උස ගොඩනැගිලි දකින්න නැතිවීම ගැන මම පොඩ්ඩක් පුදුම වුණා. පස්සේ හොයලා බලනකොට Canary Wharf කියන පැත්තේ Canary Wharf වල තමයි මේ ෆයිනෑන්ෂල් සෙන්ටර් එකක් විදිහට හරිගස්සලා අවශ්‍ය කරන ගොඩනැගිලි අහස උසට යන ගොඩනැගිලි ඉදි කරලා තියෙනවා කියලා දැනගන්නට ලැබුණේ. ඉතින් අද එපිසෝඩ් එකෙන් අපි කතා කරන්නේ මේ Global Financial Center එක ගැන නැත්නම් Canary Wharf ගැන තමයි අද ඕගොල්ලොන්ට අපි පෙන්වන්න යන්නේ. ලන්ඩන් නගරය සිංගප්පූරුව හොංකොං වැනි ඉතා මෑතිකදී බිහිවුණු නගරයක් නෙවෙයි. ක්‍රිස්තු වර්ෂ 43දී රෝම පාලන කාලයේ සිට ඉදිවෙමින් එන රාජකීය ඉතිහාසයක් සහිත පෞරාණික නගරයක්. එවැනි නගරයකට උචිත ලෙසයි ලන්ඩන් නගරයේ නිවාස මාර්ග සහ අනෙකුත් සියලුම දෑ ඉදිවී තිබෙන්නේ. මේ පෞරාණික බව රැක ගැනීම වෙනුවෙන් නගරය පුරා තැන තැන උස්මහල් ගොඩනැගිලි ඉදි කිරීමට රජය අවසර ලබා දෙන්නේ නැහැ. පාෂාණ පෘෂ්ඨය ඉතා පහළින් පිහිටා තිබීමත් මැටි සහිත කබොක් පොළවත් නිසා උස් ගොඩනැගිලි ඉදි කිරීම යම් තරමක් දුරට සීමා වී තිබෙනවා. ඒ තත්ත්වය එසේ වුණත් ඉදිරි වසර දෙක තුළදී පමණක් විවෘත වීමට නියමිත උස්මහල් ගොඩනැගිලි සංඛ්‍යාව 223ක්. ඉතින් මේ ඔක්කොටම කලින් තාමත් travel with Sachin මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්නත් එපා. හැම කෙනෙක්ටම ආයුබෝවන්. ලෝකේ කොහේ හරි නම් මේ වෙලාවේ මාත් එක්ක එකතු වෙන හැම කෙනෙක්ම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද නම් මගේ YouTube channel එකට ඇවිල්ලා මේ episode එක බලන්නේ. මම Sachin මගේ channel එකේ නම travel with Sachin. අපි එංගලන්තයේ පුරා සංචාරය කරමින් එංගලන්තයේ තියෙන වැදගත් තැන් ඔබට පෙන්වන්න සූදානම් විස්තරات එක්ක. ඉතින් ආද අතරම ගොඩක් සීතල දවසක් මං හිතන්නේ -3ට වගේ තමයි තියෙන්නේ. ඉතින් මේ වටපිට මේ විදිහට එළියේ ඉන්නවා කියලා කියන්නේ තාමත් අපි වින්ටර් එකේ ඉන්නේ. ඉතින් මේ කාලේ එළියේ ඉන්නවා කියලා කියන්නේ අත් හිරි වැටිලා ඒ විදිහට මේ පොඩ්ඩක් හරි අමාරුයි. ඉතින් කොහොමුණත් අපි මේ වටපිටාවේ තියෙන ලස්සන සුන්දරත්වය තොරතුරුත් එක්ක ඔබට ඉදිරිපත් කරන්න සූදානම්. එදා සරසිය දෙක 1980 අතර කාලේ මේක ඉතාමත් දියුණු ලෝකයේ ප්‍රසිද්ධ නැව් තරාංගනයක්. ඉතින් අද වෙනකොට මේ භූමි ප්‍රමාණය යොදාගෙන ඉතාමත් ඵලදායී විදිහට ආර්ථික මධ්‍යස්ථානයක් ලෝකාර්ථික මධ්‍යස්ථානයක් බවට පත් කරන්නට බ්‍රිතාන්‍යය සමත් වෙනවා. ඔබ දන්නවා 1980 කාලයේදී මේ නැව් ගමනාගමනය ඉතාමත් පාඩු ලබන තත්වයකට පත් වෙනවා. මොකද ගුවන් ගමන් සේවය ඉතාමත් ශක්තිමත් වීමත් ඒත් එක්කම මේ භූමිය යම්කිසි ප්‍රයෝජනවත් ක්‍රියාවලියකට යොදවා ගන්න බ්‍රිතාන්‍ය රජය තීරණය කරනවා. ඒ අනුව තමයි 1991 දී ඔබට මගේ පිටුපසින් පේන මේ උස ගොඩනැගිල්ල ඉදි වෙන්නේ.
මගේ පිටිපස්සෙන් පේන මේ අර ලොකු උස බිල්ඩින් එක පේනවනේ. ඒක තමයි One Canada Square කියලා කියන්නේ. අතරම මේ කැනේඩියානු සමාගමක් මේ ගොඩනැගිල්ල හදපු නිසා ඔවුන්ට කරන ගෞරවයක් විදිහට තමයි One Canada Square කියලා කියන්නේ. ඒත් එක්කම 2012 වෙනකන් මේක තමයි එංගලන්තයේ තිබ්බ ලොකුම කියන්නේ උසම ගොඩනැගිල්ල තට්ටු 50කින් සමාන එකටයි. ඉතින් දැන් මෙතන මේ HSBC, Barclays, Citibank, එතකොට මේකේ ඇතුලේ තව තියෙනවා JP Morgan සහ තවත් ලෝකයේ ප්‍රසිද්ධ සමාගම් තියෙනවා. මම දන්න ටික තමයි කිව්වේ. මේ වගේ උස ගොඩනැගිලි එංගලන්තයේ මේ වෙනකොට 112ක් තියෙනවා. එතකොට තවත් 223ක් ගොඩනැගිලි අනුමැතිය ලැබිලා මේ වෙනකොට ඉදිවෙමින් පවතිනවා. මම හිතන්නේ 2023 24 වෙනකොට ඒ සියලු වැඩ කටයුතු ඉවර වෙනවා කියලා තමයි දැනගන්න ලැබෙන්නේ. ලංකාවේ ඉදිවන කොළඹ වරාය නගරය හා සමානවම අන්තර්ජාතික සමාගම් ආකර්ෂණය කර ගැනීමෙන් රට තුළට වැඩි ආයෝජකයන් පිරිසක් ගෙන්වා ගැනීමටත් ගෝලීයව හැසිරෙන මූල්‍ය මධ්‍යස්ථානයක් ලෙස දියුණු කිරීමත් යන කාරණා මුල් කර ගැනීමෙනුයි Canary Wharf ව්‍යාපෘතිය 1988 දී ආරම්භ වෙන්නේ. සුකෝපභෝගී හෝටල්, සාප්පු සංකීර්ණ, නිවාස ව්‍යාපෘතිය ඇතුළු පහසුකම් වලින් සමන්විත Canary Wharf ව්‍යාපෘතිය වෙනුවෙන් ඍජු රැකියා ලක්ෂ 1.5ක් සහ වක්‍ර රැකියා ලක්ෂ 3.5ක් පමණ බිහි වී තිබෙනවා. මේ ව්‍යාපෘතිය යටිතල පහසුකම් ඉදිකිරීමේදී තමයි DLR නමින් හඳුන්වන ඔබ මේ දකින රියදුරුකු රහිත සැහැල්ලු දුම්රිය හඳුන්වා දෙන්නේ. ඒ 1987 දී. DLR කියලා කියන්නේ Docklands Light Railway. ඉතින් ලංකාවෙත් මේ වගේ ව්‍යාපෘතියක් පටන් ගත්ත පහුගිය කාලේ මට මතකයි. ව්‍යාපෘතිය මං හිතන්නේ తాවකාලිකව නතර කරලා තියෙන්නේ. ඇත්තට මේ වගේ ව්‍යාපෘතියක් පටන් ගන්න පුළුවන් නම් තාමත් හොඳයි. සැහැල්ලු දුම්රිය සේවයක්, ඒ වගේම වියදම සැහැණ අඩුයි කියලා තමයි කියන්නේ. මේ ඉන්න DLR ට්‍රේන් එක ඉස්සරහා කන්ට්‍රෝල් කරන්න වෙනම කෙනෙක් ඉන්නවා. නමුත් සියල්ලම පරිගණක පද්ධතියෙන් තමයි ක්‍රියාත්මක වෙන්නේ. මගේ ට්‍රේන් එකට තවත් විනාඩි දෙකක් තියෙනවා. අද අපි ආවේ Canary Wharf වලට. ඉතින් Canary Wharf ස්ටේෂන් එකේ තමයි මේ ඉන්නේ. මේ ප්‍රෝග්‍රෑම් එක ගැන ඔයගොල්ලෝ හිතන දෙයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඒ වගේම හොඳයි කියලා හිතනවා නම් ලයික් කරන්න අමතක කරන්න එපා. මේ වෙනකොට මට සබ්ස්ක්‍රයිබර්ස්ලා 950ක් විතර ඉන්නවා. ඉතින් තවත් හරියටම 50ක් විතර ඕන වෙනවා මට 1000 සම්පූර්ණ කරගන්න. ඔයගොල්ලොත් කැමැත්තක් තියෙනවා නම් ඉදිරියේදී ලන්ඩන් නගරයේ මේ ලස්සන දැක බලා ගන්න, එංගලන්තයේ ලස්සන දැක බලා ගන්න සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. එහෙනම් ගිහින් එන්න. මම සචින්. ජය වේවා.